158 මිසක් කියනවා රේඛා මොලේ හවුසින් පන්දුව පිට ඉන්න මොකද පිටතින් පිටේ ගෑවි නොගෑවි පන්දුව කරුණා අදට අංක 11 දරුවා තමයි ක්‍රීඩා පිටියේ සිටින්නේ ජයපාල විද්‍යාලයේ. දැන් පන්දු පිටිය සකසා ගැනීමෙන් අනතුරුව පන්දු යවනවා මේ වන විට මේ තරගයේ සම්පූර්ණ ගෞරවය වාසිය ඉමුලාන ශ්‍රීසේන ජාතික පාසල් කණ්ඩායම හිමි කරගෙන ක්‍රීඩා කරන්නේ. නැවතත් පන්දු පිටිය සකසනවා, පන්දු පිටිය වෙනසක් කරනවා. කැඳවනවා විඩෝන් ක්‍රීඩා ක්‍රීඩකයා විඩෝන් කලාපයේ වෙත යාලතියේ වහලට. ඒ වගේම ජාතියේ සීමාවේ ක්‍රීඩකයන් පස් දෙනෙක් රඳවා ගනිමින් දැන් වෙනවා පන්දු සඳහා. හොඳ පන්දුවක් පිටේ පිටාකේ වගේ පන්දුව අඩි යනවා තර්ඩ් මෑන් කලාපයට. එක ලකුණක් කරා ප්‍රතිමාරු කර ගනිද්දී ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. ඒ ලකුණ ලබා ගන්නේ මෙත්සාරගේ පෞද්ගලිකව ලබා ගන්නා පළවෙනි ලකුණ. ඒ අනුව මෙත්සාර මෙතන පිටකඩුව අනුව ඔහුගේ අවසාන තරගයක් මේ ක්‍රීඩා කරන්නේ. මේ වන විට තරගය ඉමුලාන දුසත ක්‍රමක්‍රමයෙන් අතර සිටින ඔහුගේ අවසාන කඩුල්ලයි ජයපාල විද්‍යාලය. නායක තිලෝ සංජෝසා. මෙතන ජයසේකර පා පන්දුව පැන දෙන්න. පරක් කළා ලකුණක් ලැබෙන්නේ නෑ මිනිස්සු. සැප්පීමක් කරනවා, ඉවීමක් කරනවා මිනිස්සු. මේ ක්‍රිකට් තිරුණ රැකගන්නට උඩුලාන ශ්‍රී සේන විද්‍යාලයේ ක්‍රීඩකයන් සමත් වෙනවා. සියලු කඩුළු මිල වැඩි ලකුණු 74කින් ජයපාල විද්‍යාලය පරාජයට පත් කරමින් උඩුලාන ශ්‍රී සේන විද්‍යාලය මෙම කිරුළ නැවතත් රැකගන්නට සමත් වෙනවා. සමත්. ඇත්තටම කමල් තියුණු තරගයක් අද උදෑසන තියෙනවා අපි විතර විශ්වාස කරා. නමුත් ආක්‍රමණශීලත්වයේ ඉමුලානේ උපරිමයෙන් තිබ්බා. අවසානයේ ඔවුන් ජයග්‍රහණය සනිටුහන් කරනවා තියුණු ලෙස. ගොල්ගොඩ විද්‍යාලයේ කිසිම අවස්ථාවක ලැබුණේ නෑ ඉඩකඩ වේගවත් පහර වදින්නට යොමු කිරීම ඒ වගේම ආරක්ෂාකාරී පහරවල් පමණයි ඔවුන්ට යොමු කිරීමේ අවස්ථාව විටක පමණක් මම දැක්කේ ආරක්ෂාකාරී පහරවල් කීපයක්. ඒ නිසා තියුණු වැඩි පීඩනයක් සහිතවයි පන්දු යැව්වේ කමල් ඉමුලානේ විද්‍යාලය. ඔව් ඇත්තටම පසුගිය තරගයේ තරගාවලිය වගේ මෙම තරගයේ ඉතාම පුද්ගලික ඒ අනුව එම සංවිධාන ශක්තිය ඒ වගේම අඩුපාඩුකම් ගොඩක් තිබුණා මෙම තරගාවලියේදී ජයපාල විද්‍යාලය කණ්ඩායම ඉතාමත් හොඳින් ක්‍රීඩා කරමින් තරගාවලියේ ප්‍රතිශත ඔව් වාසනාව අවවාසනාව ගෝල් කරගන්න ක්‍රීඩාවේ ඔහු වාසනාව දක්ෂතාවය වැඩි කණ්ඩායමක් අවසාන මොහොතේ ජයග්‍රහණය කළා. මේ කණ්ඩායමේ සොලින් ජයපාල කණ්ඩායම ඉදිරි තරග සඳහා සියලු ශක්තිය ජය ගැනීම දේවාට අපි ප්‍රාර්ථනා කරමින් කණ්ඩායමට සුබ ප්‍රකාශ කරමින් අපි උඩුලාන ශ්‍රී සේන විද්‍යාලයේ හිමි කරගනු ලැබෙනවා. ගියවර කෑගල්ල මහජන ක්‍රීඩාංගණයේ පැවති තරගයක් තිබුණාන විද්‍යාලය ඉතා තියුණු තරගයකින් අනතුරුවයි ජය ලැබුවේ. ඒ වගේම අද තරගයත් ඉතා පහසුවෙන් ජය ගනු ලැබුවා ඉඹුලාන ශ්‍රී සේන විද්‍යාලය. උදෑසන සිටම ආක්‍රමණශීලීව ඔවුන් තරග වදින බවක් අපට දක්නට ලැබුණා. එමෙන්න ගනු ලබනවා මොළගොඩ විද්‍යාලය වෙනුවෙන් පැමිණි ගරු විදුහල්පතිතුමාලා, නියෝජ්‍ය විදුහල්පතිතුමාන් ඇතුළු ඒ සියලුම ආචාර්ය මණ්ඩලය, ඒ වගේම සහෝදරයන් අපේ ක්‍රීඩකයින්, ඒ වගේම ආදි ශිෂ්‍යයින්, දෙමාපියන් ඇතුළු සියලු දෙනා විද්‍යාලය වෙනුවෙන් පිළිගනු ලබනවා. ඒ වගේම ඉඹුලාන විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමා, නියෝජ්‍ය විදුහල්පතිතුමා ඇතුළු ඒ ප්‍රතිනිධියන්, සහකාර විදුහල්පතිතුමා, ආචාර්ය මණ්ඩලය, දෙමාපියන්, සුබ පතන්නන් සියලු දෙනා ගෞරවයෙන් පිළිගනු ලබනවා. DMJS Hasanjit. KS Bandara, KPGBA Pemasiri. AP JP ස්වර්ණ කෝන්, ඒ වගේම RMB ජය වීරට ආරාධනා කරනවා අද තරගයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයින්. ඒ වගේම WMS Vithanage, MDGG Weerasinghe, BMBD Beligama, ඒ වගේම CD Wijeratne, ඒ වගේ ක්‍රීඩකයන් පැමිණ මා සඳහන් කරාට පසු ඔවුන්ගේ ජය සංකේත ලබා ගන්න. MA ගගන දිලුම් කණ්ඩායම් නායකයා. S Denul Rashmika, R Jamath Bhagya, BL Anuhas Parinda, K Diluka Chamor, Theekshana, T Yasmika Janisan, ඒ වගේම RH Himansa Rusara, Riso Dhenuka Ishan, Idumina Akash Sadaru Ranasinghe, Imbulana Sri Sena විද්‍යාලයේ ජයග්‍රාහී කණ්ඩායමයි ඒ සහතික පත්‍ර ලබා ගන්නේ. අන්න මෙහෙම බලන්න. සහ සම්බන්ධ වූ ගරු විදුහල්පතිවරුන් දෙපළ ඇතුළු සියලුම ක්‍රීඩකයින්ට. ඊළඟට අද තරගයේ දක්ෂතා දැක්වූ ක්‍රීඩකයින් හටයි ජය සංකේත ප්‍රදානය කිරීමට සූදානම් වන්නේ. අද තරගයේ වෙනසක් කරමින් මෙවට අපි තෝරා ගැනීමට නියමිතයි හොඳම ස්තුතියි කාන්ති රණසිංහ මැතිණියට. මෙම අවස්ථාවේ දාග හා ජය සංකේත ප්‍රදානය හා සම්බන්ධ වීමට ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා ඉඹුල්වන ශ්‍රී සේන විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල් ලකුණු 70 ලබා ගනිමින් තරගයේ ජය මාවත කරා දැක්වුවේ දක්ෂ ක්‍රීඩකයා. තිලුම් මෙම ජය සංකේත ප්‍රදානය කිරීම සඳහා ගෞරවයෙන් ආරාධනා කරනවා විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පතිනි උදේශිනී මහත්මියට තරගයේ ජය සංකේත ප්‍රදානය හා සම්බන්ධ වන ලෙස. ඉඹුල්වන විද්‍යාලයේ සරුසර විද්‍යාලයේ ප්‍රවේගකාරී පිතිකරු ටෙනිල් රශ්මික.